මේ මොහොතේ ඔබේ හදවතේ ගැහෙන රිද්මයට සවන් දෙන්න. ඒ රිද්මය ඔබට කියන්නේ තවමත් බලාපොරොත්තුවක් ඇති බවයි. ජීවිතය කියන්නේ මහා ගංගාවක්. පීඩනය තාවකාලිකයි. නමුත් ඔබේ ආත්මය සදාකාලිකයි. ඒව විනාශ වන්නට ඉඩ නොදෙන්න. ඔබ දකින මේ රන්වන් හිරු එළිය දෙස බලන්න. අඳුරුම රැයකට පසුවත් හිරු උදාවන බව සොබාදහම අපට උගන්වන පාඩමයි. ඔබ මෙලොවට ආවේ සුවිශේෂී මෙහෙවරකට. ඒ මෙහෙවර අවසන් වනතුරු ඔබේ ගමන නතර කිරීමට ඔබට අයිතියක් නැත. වේදනාව කියන්නේ වලාකුළක් විතරයි. ඔබ කියන්නේ ඒ වලාකුළු අතරින් බැබලෙන නිමක් නැති අහසටයි. පොඩ්ඩක් හිතන්න. ඔබ නැති ලෝකෙ ඔබේ ආදරණීයන්ට කෙතරම් පාළුවක් වේවිද? ඔබේ නිහඬතාවය ඔවුන්ට දරාගත නොහැකි වේවි. මේ මහ පොළොවට ඔබේ බර අත්හරින්න. ඇය ඔබව දරා ගන්න සූදානම්. ඔබ තනි වී නැහැ. මුළු විශ්වයම ඔබ සමගයි. මිය යාම පහසුයි. නමුත් ජීවත් වීම වීරකමක්. අද දවසේ ඒ වීරයා වන්න. හෙට දවස මීට වඩා ලස්සන වේවි. ඔබේ හුස්ම දෙස අවධානය යොමු කරන්න. ඒ සෑම හුස්මකම තියෙන්නේ නැවත පටන් ගන්න කියන ආරාධනාවයි. සෙමින් දෑස් විවෘත කරන්න. ලෝකය ඔබ දෙස බලා සිටිනවා. ආදරයෙන් සහ ශක්තියෙන් නැවත නැගී සිටින්න.